Good morning boys. ඉතින් අදත් travel with bike එකකින් අලුත් vlog එකකින් set වෙනවා. අද අපේ ගමේ අයියලා set එකක් යන්නේ කොහෙද අයියා අපි යන්නේ? Wewathenna. Wewathenna යන්නේ හිතන් ඉන්නේ. හසිත අයියා ඉන්නවා. තව අපි අයියලා දෙන්නෙක් ඉන්නවා සංකයත් එක්ක. මේ සංකය ඉන්න ඔය කට්ටිය මේ ගලබඩ vlog එක ගලබඩ නෙවෙයි කොහෙද අපි ගියේ? පෙට්ටිකල නේ. පෙට්ටිකල vlog එක දකින්න ඇති. ඉතින් එහෙනම් boys ඉස්සරහින් set වෙමු. දැන් වෙලාව 11:00 විතරද නේ? අපි උදේ මේ කතා වෙලා යන 11:22ක් විතර වෙලාව. තව පරක් වෙන ඉතින්. ඔව් තව එක්කෙනෙක් එන්න ඉන්නවා. එයා තාම නැහැ. අපි උදේ කතා කරන්න යන්න ඉතින් ඉන්නේ. එහෙනම් boys ඉස්සරහින් set වෙමු. ඉතින් boys අපි තෙල් ගහ ගන්න අතර කරා කට්ට full සංකయ్య ගියා වඩේ ටිකක් එන්න. පොඩි පෙට්ටි කඩයක් තියෙනවා වඩේ ටිකක් එන්න ගියා. අපි අනිත් අයලා දෙන්න සෙඩ් එකේ තෙල් ගහනවා. තේරෙනවද අතන? ඉතින් boys අපේ ගෑස් එක ඉවරලා තිබ්බ එක කට්ටිය දාගෙන ඉතින් අපි කලින් මේ යකාගේ පටිපුර ලොග් එක ඉවර වුණා. ඉතින් අද අලුතෙන් ගෑස් එකක් ගත්ත පොඩ්ඩක් වෙනින්දා. ඉතින්නේ මේ MTC එකෙන් තමයි ගත්ත ගෑස් එක. ඉස්සර රුපියල් 700 බලන ගත්ත එක දැන් 1199 රටේ තත්ත්වෙත් එක්ක හරිම සතුටුයි. අයන්දා ගොඩක් දුරයිද? ළඟයිද? ලස්සනයිද මේ? ඔව් මෙහෙන් දෙය දාන්නේ. අරන් කිය. මෙහෙන් දාන්න. පාර පට්ටම සවිත්තුයි යාළුවනේ. ඔය කට්ටිය පේන ඇති. නිකන් ගෙලින්ම වත්ත මැරි යනවා වගේ සීන් දෙන්නේ. වීල් එක එහෙම නම් එන්න පුළුවන් මේ අවුලක් නැහැ ඉතින් අම්මා දුක කියද්දි වෙනවා වීල් එක එරිලා ගන්න. එන අමුතු ප්ලේස් එකක් ඈ ගුප්තයි. දැන් ගුප්තයි නේ. මේ ප්ලේස් එක අපි ආවා මං හිතන්නේ. යෝ ඉතින් අපි අනිත් අයලා දෙන්නත් එනවා. ඉතින් boys අපි සාතක ශාවණේ අය උඩට. කොහමද පාර? පාර කොහමද? පාර ගැන කියන්න පොඩ්ඩක්. පාර කියනවා නම් ඇත්තටම පල්ලෙහා ඉඳලා කාපට් එක ගාන උඩට එන්න තියෙනවා කිලෝමීටර් දෙකක්. දෙකට වැඩි අයියා. වැඩි එන්න තියෙනවා කැඩිච්ච ගල් විතරක් තියෙන්නේ. ඔව් ආය ආතල්ල. අර මේ කැලෑබොක් කරේන වැඩ අපිට ෂේප් එකක් තියෙනවා. ඒකට එන්න අමාරුයි ඇත්තටම. ඒකට ආපුවා මේ මාන්සි ඇත්තටම නැති වෙලා ගියානේ. දැක්කම පොඩි සීතල පාරක්. ඔයකට පේනද අපි ඉන්නේ මේ පොඩි සමහට්ටක් කබානයක් ගහලා තියෙනවා. ඒක ඇතුළේ ඉන්නේ. ඉඳ ගන්න එහෙම පුළුවන්. ඒකට පේනද මේ? එළියට ගියාම හොඳට පායලක් තියෙනවා. ඉන්න අපි ඉන්න තැන. ඉතින් ඒකට පේනවා ඇති මට පිටිපස්සෙන් කොච්චර ඒරියා එකක් තියෙනවද කියලා. හොඳටම හුලං හමනවා. එන ආතල් අපි බයික් මේ මෙතන තියෙන අපි වටේම ඇවිදලා බලමු අපි උයා ගන්නත් ඕනද? මෙච්චක් ගාමද?
ඉතින් යාළුවෝ නගටට කියන්න ඕන මෙතන එන්න තියෙන පාරණන් ටිකක් අමාරුයි. ඒ වුණාට කැලෑවොක්කේ එතකොට යකාගේ පඩිපල යනවා වගේ නම් අමාරුවක් නෑ යන්න. මේ නෝමල් එන්න පුළුවන් ඕනම් බයික් එක්ක මහ ලොකු බෑවුමකුත් නෑ. ඒත් එක්කම ඔයකට මෙතන ඇවිල්ලා කැම්පින් කරන්නත් පුළුවන්. අපෙන් නම් ටිකට් ගන්න කවුන්ටර් එක ගාව කවුරුත් හිටියේ නෑ. ඒකින්ද අපි ආවා. ඔයකට දකින්න ඇති වීඩියෝ එකේ මාරම ලස්සනයි. හට් වගේ ගොඩාක් හට් තියෙනවා. මෙතන අපිට දැනට පේන්නම තියෙන 4ක්. මෙතන 3යි පස්ස අපි ඉන්න එක 4ක් තියෙනවා. ඔයකට කියන්න අපි මෙච්චර දැන් උඩක ඉන්නේ යාළුවනේ. ඉතින් ඒ උඩ ඔය කට්ටිය හිතනද වැවක් තියෙයි කියලා. වැවක්ද හරියටම දන්නේ නැහැ. වැවක් වගේ පොඩි ලයින් එකක් තියෙනවා. ඔය කට්ටියට ඉන්න වෙන්නන්න. කට්ටියක් ඇවිල්ලත් ඉන්නවා. මේ බලන්න නාන්න නම් පුළුවන් ඒද කියලා නම් දන්නේ නැහැ යාළුවනේ. ඒ වුණාට කැම්ප් එකක් කරන්න නයිස් ප්ලේස් එකක්. මේ බලන්න. අපි ඇවිල්ලා තියෙන තැන මෙතන අපි ওই සංකයය දානිත් ලයිව් එනවා. එයයි එන බයික් දාපු තැන. මේ එතන හට් එකක් තියෙනවා. මෙතන හට් එකක් තියෙනවා. තාරෙහෙත් හට් දෙකක් තියෙනවා. පට්ට ප්ලේස් එක නේ අයියා. නයිස් නේ. මේ කැම්පින් කරන්න එහෙම නයිස් නේ. මාරු ප්ලේස් එකක්. ඊළඟ පාර කැම්ප් එකක් ගහමු මේක ඇවිල්ලා මං කිව්වේ කැම්ප් එකකට එමු කියලා. ඒ දා මෙතන කියන එක නම් ඇහෙනවද දන්නේ නැහැ ගයිස්. පට්ට හුලඟනේ. හුලන් සද්ද ඇහෙන්නේ නැහැ. ඔව් view එකත් හොඳයි. මේ කියන්නේ මෙච්චර කන්දක් උඩ වැවක් තියෙනවා කියද්දි මාත් කන්ෆියුස් වුණා ඒක සැරේම. අපි සෑහෙන කන්දක් උඩ ආවනේ අයියා. ඔව් සෑහෙන කට්ටියක් ඉන්නවා. මේ එනවනම් කැම්ප් එකක් ගහන්න බලාගෙන මාව නම් නියමයි නේ. නැත්තම් වැඩන්නේ. නයිට් එකක් ගහන්න ඕන. ඔව් අපි මේ උදේ කතා වෙලානේ ආවේ. එක සැරේම අපි එකට විතර නේ ආවේ. ඔව් එහෙන් 12ට විතර ආවේ නේ අයියා. අපි 2 විතර වෙද්දී ආවේ නේද වෙලාව කිව්ද? වෙලා 2:24. 2:00 ඒ කියන්නේ පැය එකමාරෙන් විතර ආවා නුවර ඉඳලා. කටුකොස්ස ඉඳලා. අවුලක් නැහැ ෂේප්. boys අපි අතන හිටියේ ඔය කටට මේ පැත්තට ආවම මේ වගේ සුපිරි view එකක් බලා ගන්න පුළුවන්. මාරම ලස්සනයි. සංගය පිළිවෙලයිනේ. වැවක් තියෙනවා view එකක් තියෙනවා මොනවත් ඕනනේ. අනේද කියන්නේ. මේ වන්න guys ඔය කට්ටියට කඳු පන්ති යායට පේනවා. මේ කබාන තියෙනවා. තනත් කබාන එකක් තියෙනවා. මාරම ලස්සන view එකක් guys. ඉතින් යාළුවනේ අපි දැන් උයා ගන්න යන්නේ. අද අපි කන්දිනේ නූඩල්ස්ුයි බිත්තරයි අරන් ආවා. ඉතින් පුරුදු ගෑස් ස්ටෝව් එක තියෙනවා.
සංකය ගියා වතුර රන් එන්න. ඒකට පේන තියෙනවා යා. වතුර රන් එනවා වීඩියෝස් වල ඇවිල්ලා දාලා ඇස් එක ගාලා පිටිතර තම්බලා නූඩල්ස් කන්න තමයි හදන්නේ. සද අපි නූඩල්ස් හදලා පිටතර හදලා කෝක් එකක් ගෙනලා තියෙනවා. එහෙම තමයි සීන් එක වෙන්නේ. වතුර කුණු වෙනවා. මේක අපි එකට ගමු. හැදුවනේ කල්ලා ගන්න. නැත්තම් තම්බෙන්න පොඩ්ඩක් බලන්න. ඉතින් බොයිස් සෝම තමයි අපි මේ නූඩල්ස් එක තම්බ ගන්න හදන්නේ. ඉතින් බොයිස් මාරම සුවඳක් එනවා නේ අයියා. අනිවාර්යයෙන්. මේ පැකට් ටික දානවත් දැන් අහම. මේ ටික අයින් කරලා ඉන්න වෙන්නේ නේද? අපි හැබැයි මේ පිගහනක්වත් ගෙනාවේ නැහැ. කිහිල් කොලයක්වත් හොයාගන්න එනවා ගයිස්. බලමු. මෙන්න මේ කොළවල තමයි අද නූඩල්ස් තියලා කන්න හදන්නේ. ඉතින් අපි මුලින්ම මේ ටික හොදගමු. කොළ ටික හොදලා මේ කුඩින් මෙදියා. ඉතින් මේ ටිකත් අරගෙන යනවා අපි කෑම හදන තැනට. ඉතින් බොයිස් අපි ඊළඟ කරපු අලුත් රෙසිපියක් බලනවා. සංකල්පයක රෙසිපියක්. බිත්තර දෙකක් දානවා. බලමු හොඳට තේරිද කියලා. ඉතින් බොයිස් අපිට තෙල් නැති හින්දා අපි අලුත් සිස්ටම් එකක් බැලුවා. කොලේ වර්ග දාන්නෙත් නැහැ. කොලයක් දැම්ම ඇතුළට අපි මේක තවකට අඩු කරමු. අයියා බලන්න අඩු වෙනවද කියලා. ඉතින් යාළුවෝ අපි එහෙම තමයි බිත්තරේ දාලා තෙල් තිබ්බේ නැහැ. වීඩියෝ කළා මේ විදිහට විතරක් බලිනවා ජීවිතේට දැකලා නැහැ. අද තමයි ඉස්සන් දැක්කේ අලුත් මුගේ සුව කැමෙන්ටෙන් තමයි යෝක මේවා කරේ. අදිත්‍ය හරි මරණයක් වුණොත් මොකද කියව පාර ගන්නවා කියලා කියනවා. අපි දවස් නිදාස් කරනවා. තෙල් නැති වුණාම ගයිස් ඔය එකට බෙද ගන්න පුළුවන් මේ විදිහට. මං කාලා බලලා කියන්නේ මැරුන්නේ නැති YouTube එකේ අප්ලෝඩ් වුණා කියන්නේ මැරිලා නෑ මං. හරි හරි. මේක අප්ලෝඩ් වුණා කියන්නේ මැරිලා නෑ. බඩගින්න ඉන්නේ දැන් නම් කන්න ඕනි. මොකද වෙලාගෙන් තියෙන්නේ නේද? අපි කාලා සෙට් එකේ මේන අනිවාර්යයෙන්. ඉතින් ගයිස් මේක තමයි අද ට්‍රැවල් විත් බයික් එකකින් ගෙන ෆෝෂන් එක. ඉතින් ඔයකට වෙන්න තියෙනවා නූඩල්ස් තියෙනවා, බිත්තරයක් තියෙනවා. බිත්තරේ බෙද ගන්න තෙල් තිබ්බේ නැහැ. ඒකට වෙනම සිස්ටම් එකක් අපි යූස් කරා. ඔය කට්ටිය එක දකින්න ඇති. YouTube එකේ වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා කියන්නේ ඒක ප්‍රශ්නයක් වෙලා නැහැ අපිට. එහෙනම් අපි මේක කාලා බලමු. අවුලක් නැහැ. හොඳටම තියෙනවා. මොකදත් හොඳයිද? අවුලක්ම නැහැ. සුපිරි. මේ YouTube channel එකක් කරන අයියා කෙනෙක්. මෙහි ඇවිල්ලා සෙට් න අයියා YouTube channel නම කියන්නේ. ඔයාලට පුළුවන් මම සබ් කරගන්නත් පුළුවන්, හොයන්න පුළුවන්. travel blogger කිව්වොත් දන්නවා කියලාම travel blogger search කරලා බලන්න. තනියම ඇවිල්ලා තියෙන අද කැම්ප් එකක් ගන්න සුපිරි කොල්ලෙක්. කට්ටිය ඉතින් කනවා. කොහමද සංකయ్య? කොහමද කෑම එක සුපිරි කන ගමන් ඉන්නේ. අවුලක්ම නැහනේ. අයියා මොකද කියන්නේ තියෙන්නේ? සුපිරි සුපිරි. විතර. ඉතාලම මරුවයි. කට්ටිය මරු කී කනවා. boys and girls travel with bike ඉතින් අරන් ආ vlog එක මෙතනින් ඉවර වෙන්න යන්නේ. පට්ටම හුලං ඔයාලට මං කියන දේ ඇහෙනවද දන්නේ නැහැ. මාරම හුලං. ඉතින් අද ඔය කට්ටිය vlog එක බලලා enjoy කරා නම් ආතල්ලයක් ගත්තා නම් අපේ channel එක අනිවාර්යෙන් subscribe කරලා මේ bell icon එක click කරලා line එකක් ගහලා දෙන්න. එහෙනම් boys ඊළඟ vlog එක වෙනකන් සතුටින් පරිස්සමෙන් travel කරලා ඉන්න. එහෙනම් stay safe and goodbye.